මේ ඉන්නේ කමල්. කමල්ට තියෙන්නේ පොඩි කඩයක්. උදේ ඉඳන් රෑ වෙනකන් කමල් මහන්සි වෙනවා. කස්ටමර්ලා එනවා, බඩු යනවා, සල්ලි එනවා. ඒත් මාසේ අන්තිමට කමල්ට තියෙන ලොකුම ප්‍රශ්නය මේකයි. මගේ කඩේ ඇත්තටම දියුණු වෙනවද? ගමෙන් එන අය කියනවා කමල් අයියේ මේක පස්සේ දෙන්නම් හොඳේ ඈ. කමල්ට බෑ කියන්නත් බෑ. ගමේ අයනේ. ඒ අතරේ පොතේ ගණන් වැරදෙනවා. ණයට දීපු සල්ලි අමතක වෙනවා. බඩු ඉවර වෙන්නේ ඉවර වුණාට පස්සේ දන්නේ. ඒත් ප්‍රශ්නේ මේවා විතරක් නෙවෙයි. කමල්ට දන්නේ නෑ. වැඩියෙන්ම විකුණෙන්නේ මොන බඩුද? ලාභ වැඩියෙන් එන්නේ මොන බඩු වලින්ද? කඩේට වැඩි කස්ටමර්ලා ගන්නෙ කොහොමද? මේ කඩේ තව ලොකු බිස්නස් එකක් කරන්නේ කොහොමද කියලා. එතකොට කමල්ට හම්බ වුණා හරි ස්ටෙප්. හරි ස්ටෙප් කියන්නේ කඩේ ගණන් ටික හදලා දෙන එක විතරක් නෙවෙයි. හරි ස්ටෙප් කියන්නේ ඔයාගේ කඩේ ලොකු ව්‍යාපාරයක් කරලා දියුණු කරන්න උදව් කරන ටීම් එකක්. ලොකු ගණන් දීලා POS machine ගන්න ඕනි නෑ. අලුත් සොෆ්ට්වෙයාර් ඉගෙන ගන්නත් ඕනි නෑ. හරි ස්ටෙප් ටීම් එක ඔයා එක්ක සම්බන්ධ වුණාම ඔයාගේ සේල්ස්, ලාභ පාඩු, ණය, ස්ටොක් රිපෝට්ස් සතිපතා ෆෝන් එකටම ලැබෙනවා. ඒ රිපෝට්ස් බලලා අපි ඔයාට කියනවා. මොන බඩු වලින් ලාභ වැඩිද? මොන බඩු ඉක්මනට විකුණෙනවද? කොහෙද සල්ලි හිර වෙලා තියෙන්නේ? කඩේ ඉන්කම් වැඩි කරන්න ඊළඟට කරන්න ඕනි මොනවද කියලා. දැන් කමල්ට කඩේ ගැන ගෙස් කරන්න ඕනි නෑ. කමල්ට දැන් ප්ලෑන් එකක් තියෙනවා. ලාභ වැඩි කරන ඩිරෙක්ෂන් එකක් තියෙනවා. කඩේ ලොකු බිස්නස් එකක් කරගෙන යන්න ගයිඩන්ස් එකක් තියෙනවා. ඔයාටත් කමල් වගේ බිස්නස් එකක් තියෙනවා නම් අපිත් එක්ක නොමිලේම කතා කරලා බලන්න. අපි බලමු. ඔයාගේ කඩේ තියෙන ප්‍රශ්න මොනවද? ලාභ වැඩි කරන්න පුළුවන් තැන් මොනවද? බිස්නස් එක නෙක්ස්ට් ලෙවල් එකට ගන්න පුළුවන් කොහොමද කියලා. හරි ස්ටෙප් එක්ක ඔයාගේ බිස්නස් එකත් දියුණු කරමු. දැන්ම මැසේජ් එකක් දාන්න.